අද කියන්නේ මෙන්න මේ වගේ තියෙන ෆොටෝ එකක් මෙන්න මේ විදිහට හදාගන්නේ කොහොමද කියලා. ෆොටෝෂොප් වලින්. හරි මම ෆොටෝෂොප් ස්ටාර්ට් කරගන්නම්. හරි ඊට පස්සේ මෙතන ඕපන් දීලා ඉමේජ් එක සිලෙක්ට් කරගත්තා එකේ. මොකක්ද දන්නේ හරි මේක හරි ඉමේජ් එක සිලෙක්ට් කරගන්නම්. මම කරන්න යන්නේ ගොඩක් දුරට මේකේ කලර්ස් විතර හදන්න යන්නේ. ඇත්තටම ලේසිම දෙයක් සරලම දෙයක් ෆොටෝෂොප් වලදී. හරි මෙතන යන්න selective color ගියාට පස්සේ මෙතන අපිට පෙන්නනවා colors රතු කහ red yellow green cyan magenta blue white අනේ විදිහට. හරි අපි මෙතන රතු පාට සිලෙක්ට් කරගත්තොත් මෙන්න මේ ෆොටෝ එකේ රතු පාට ටික ඇඩ්ජස්ට් වෙනවා. හරි අපි රතු පාට තෝරන cyan ඇඩ්ජස්ට් කරගමු. මම පේනවා මේ ෆොටෝ එකේ මේ ලේඩිගේ මූණේ වෙනසක් වෙනවා රතු වැඩි වෙනවා වගේ. මේ magenta අත් ඇඩ්ජස්ට් කරගත්තා මෙන්න මේ විදිහට. මට මේ ගන්නවා yellow ගන්න black වැඩි කරුවම පාට චාර වෙනවා. ගන්නවා. ඊට පස්සේ yellow දෙන්න. yellow දුන්නාට පස්සේ දැන් yellow තියෙන ඒරියා එක මෙන්න මේ විදිහට. අන්න ඒක කහ පාට හැදිලා magenta අත් අන්න මේ ගන්නවා වගේ yellow ගන්න කළු චුට්ටක් ඩීප් වෙන්න. හරි ඊට පස්සේ green ගියාට පස්සේ green නම් නැති තරම් ෆොටෝ එකේ යටි වෙනසක් වෙන්නේ නැති වෙයි. ආයෙ ගන්න ඇති yellow ගන්න විතර black එහෙම ඊට පස්සේ cyan යන්න cyan වලත් ඇඩ්ජස්ට් කරගත්තා මෙන්න මේ විදිහට. ඒක නම් වෙනසක් වෙන්නේ නැහැ cyan දුන්නට ගන්න යාගේ. right blue නම් ඕනෙත් නැහැ. magentaස් දෙම පොඩ්ඩක් අය මොන නෑ එයා එකේ වෙනසක් මේක black කළු ගතිය තියෙන. ඊට පස්සේ සුදු පාට නම් ඒකෙත් චුට්ටක් දාගමු. magenta yellow black ගන්නවා. ඊට පස්සේ මේ කලර් එකක් දාමු. මේ කලර් එකෙන් පට්ට වෙනසක් වෙයි ෆොටෝ එකට. මේ විදිහට හරි මේක චුට්ටක් එහෙම දාගමු. yellow චුට්ටක් තද black ගන්නවා. ෆොටෝ එකට තිබ්බට වඩා පට්ට වෙනසක් වුණා කියලා පේනවා. ටිකක් දෙන්නම් පේනවනේ. right ඊට පස්සේ තව දෙයක් තියෙනවා hue එක saturation ගතිය වැඩිවම ෆොටෝ එකේ color ගතිය වැඩි වෙන එක වෙන්නේ. lightness ගතිය අඩු කරලා ටක් අඩු කරමු. අඩු කරලා වටේට පොඩි dark ගතියක් දාමු. ඒක කරන්න තියෙන්නේ group එක මේක නෑ. ක්ලික් කරලා gradient යන්න. gradient ගිහිල්ලා මේකේ line එක අයින් කරලා radial දීලා reverse දීලා scale එක පොඩ්ඩක් image එක ක්ලික් කරන්න ඕනේ ඒකට. ඒක දීලා ඒක gradient දීලා අර විදිහටම මේකේ scale එක පොඩ්ඩක් අඩු කරන්න. ඕකේ දෙන්න. කොහොමත් මදි කියලා හිතෙනවා නම් color balance යන්න. මේකේ cyan magenta yellow ප්‍රධාන colors තුන ගන්නවා ඉතින්. adjust කරගත්ත හැකි මොනවාගේ ලස්සනට magenta ඕනෙත් නැහැ.
yellow හොඳ හිතනවා පුංචි දේ තේරෙන්නේ කියලා. තවත් ෆොටෝෂොප් වීඩියෝ නම් බලලා කමෙන්ට් කරන්න. පුළුවන් තරම් කට්ටියට දාන්න ෂෙයා කරන්න. ඒ වගේම අමතක නොකර මේ channel එක subscribe කරගෙන යන්න. එතකොට පුළුවන් ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන් ඉක්මනට notification bell icon එක click කරන්න. එතකොට notification එක විදිහට ගෙන්න ගන්න පුළුවන්. හරි ස්තුතියි.